අයිවන් සාදරයෙන් පිළිගන්නවා පසින්දු ටිරන්ත YouTube channel එකට සහ ACVAMAS online academy එකට. ඉතින් අද දවසෙත් මම ඊටම වැදගත් පාඩමක් අරගෙන ආවිල්ලා තියෙනවා. අද දවසේ මම මේ කියලා දෙන්න යන දේ ගොඩක්ම වැදගත් වෙන්නේ මේ graphics softwares භාවිත කරලා post, FB post එහෙම නැත්නම් flyers, brochures වගේ හදන කට්ටියට තමයි. මොකද අද කතා කරන්නේ මේ ටෙක්ස්ටිං සම්බන්ධ ඊටාම වැදගත් කතාවක්. ටෙක්ස්ටිං කියලා කියන්නේ අපි අපේ post එකකට වෙන්න පුළුවන්, flyer එකකට වෙන්න පුළුවන්, brochure එකකට වෙන්න පුළුවන් ඕනෑම design එකකට අපි භාවිත කරන අකුරු සම්බන්ධ ඊටාම වැදගත් කාරණාවක් කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන් දන්නවා මේ Photoshop වේවා, Illustrator වේවා, CorelDraw වේවා ඕනම graphics software එකක් අපිට භාවිත කරලා FB post හදන්න පුළුවන්, web banners හදන්න පුළුවන්, flyers, brochures මේ වගේ ගොඩක් කාණ්ඩ ඔස්සේ අපිට මේ වගේ නිර්මාණ කරන්න හැකියාව තියෙනවා. අපි සාමාන්‍යයෙන් උදාහරණයකට ගමු FB post එකක්. ඒතකොට FB post එකක් අපි හදන්නේ මොන වගේ බලාපොරොත්තුවක් ඇතුවද නැත්නම් මොකක්ද ඒකේ අරමුණ? ගොඩක්ම දැන් අපි උදාහරණයකට ගමු අපි ක්ලාස් එකක ඇඩ් එකක් හදනවා කියලා. ඒකේ අරමුණ තමයි ඇඩ්වර්ටයිසින්, වෙළඳ දැන්වීම කරන. ඒ කියන්නේ යම් කිසි දෙයක් පුද්ගලයන් රාශියකට අපි sannivedanaya කිරීම නැත්නම් ඒගොල්ලන්ගේ දැනුවත් කිරීම තමයි මේ FB post එකක් හැදීමේ එකම අරමුණ වෙන්නේ. ඉතින් මේ වගේ පණිවිඩයක් යවන්න අපිට post එකක් ඇතුලේ භාවිතා කරන්න පුළුවන් බොහෝ දේ තියෙනවා. එකක් තමයි පින්තූර. අනිත් එක තමයි රූප සටහන්. අනිත් එක හැඩතල, වර්ණ සහ විශේෂම දේ තමයි අකුරු. ඔන්න ඔය කියන හැම දෙයක්ම එකතු වුනහම තමයි අපි මේ හදන post එකක තියෙන ගුණාත්මකභාවය වැඩි වෙන්නේ. දැන් ඔයගොල්ලෝ හොඳට උදාහරණ ඕනනම් FB එකේ උඩට පල්ලෙහාට යද්දී ඔයගොල්ලන් දකිනවා නේද? ඕන තරම් post දකිනවා. දැන් මම මේ කියපු කාරණාව පොඩ්ඩක් ඕක ඇතුළට ගිහිල්ලා බලන්න. ඔය හැම post එකකම වර්ණ ඊටාම හොඳින් සංකලනය කරලා තියෙනවා. ඊළඟට අකුරු භාවිතා කරලා තියෙනවා. හැඩතල භාවිතා කරලා තියෙනවා. රූප භාවිතා කරලා තියෙනවා. රූප සටහන් භාවිතා කරලා තියෙනවා. professional flyer designs. උනම් වාට Google එකට ගිහිල්ලත් මම මේ කියපු වචනේ search කරලා බලන්න පුළුවන්. professional flyer designs කියලා search කරන නැත්නම් professional FB post design කියලා හරි දෙයක් search කරන් professional කියන එකේ තේරුම තමයි වෘත්තීය මට්ටම. දැන් අපිත් මේ graphic designing ඉගෙන ගන්න හැමදාම අර පරණ විදියටම කර ඉන්න නෙමෙයි නේද? අපි ටික දවසින් දවස දියුණු වෙනවා. ඉතින් මේ දියුණු වෙන්න අවශ්‍ය කාරණා තමයි මම මේ channel එකේ උගලන්න මේ වීඩියෝ සරහා මේ කොටස් අරගෙන ඉන්නේ. ඉතින් ඔයා මේ graphic කරහා දියුණු වෙන කෙනෙක් නම් ඔයාගේ අවසාන අරමුණ තමයි professional graphic designer කෙනෙක් වෙන එක. ඉතින් මේ professional කියන කතාව ඇතුලේ තියෙනවා සෑහෙන දේවල් ගොඩක් ගැබ් වෙලා. ඉතින් අන්නේ දෙයකට වැදගත්ම වෙන කාරණාවක් තමයි අද දවසේ මම කතා කරන්නේ. මම කලින් කිව්ව විදිහට මේ ටෙක්ස්ටිං සම්බන්ධී තාම වැදගත් දෙයක්. මම කලින් කිව්වා වගේ post එකක රූප සටහන්, ඡායා රූප, ඊළඟට වර්ණ, හැඩතල මේ හැම දෙයක් ඇතුළෙම ගොඩක්ම ඉස්මතු වෙලා පේන දේ තමයි අකුරු නැත්නම් ටෙක්ස්ටිං කියලා කියන්නේ. අපි දැන් ගත්තොත් එහෙම මේ ටෙක්ස්ටිං කියන එක ටයිපෝග්‍රැෆි කියලා වෙනමම තියරි එකක් විදිහට අපිට ඉගෙන ගන්න තියෙනවා graphic designing ඇතුළේ. ඉතින් අද දවසේ මම පාඩම අරගෙන ඉන්නේ අපේ basic to advanced Photoshop course එකේ එක දවසක අපි කරපු live එකක කොටසකින් තමයි මම සුපුරුදු විදිහටම කලින් පාඩම් වල වගේම මේ live එකක් භාවිත කරලා තමයි අද දවසේ ඔයගලන්ට මේක අරගෙන ඉන්නේ. ඉතින් මම මේ කතා කරන තීරයේ නම තමයි hierarchy. ටෙක්ස්ටිං කරද්දී hierarchy කියන දේ අපිට කොච්චරටම වැදගත් වෙනවද? කොච්චර වැදගත්ද? මම මෙහෙම කියනවට වඩා අපි මේ පාඩම බලලමු. බැලුවට පස්සේ ඔයාලට තේරෙයි ඇත්තටම අපි post එකක් design කරද්දී මේ දේ වැදගත් වෙනවාම නේද කියලා. අපි බලලමු. මෙන්න මේ ටික ඔයා මතක තියාගන්න ඕන typing වලදී. Terms to keep in mind when typing. අපි type setting එකක් කරද්දී නැත්නම් type කරද්දී මෙන්න මේ කාරණා හතර මතක තියාගන්නම ඕනේ. මොකක්ද? hierarchy, පිළිවෙල. ඔන්න සිංහලෙන් ලියා ගන්න. hierarchy කියලා කියන්නේ පිළිවෙල. ඊළඟට leading, tracking and kerning කියලා කියන්නේ Photoshop වල තියෙන options තුනක්. මම ඒක Photoshop එකට ගිහලා දැන් පෙන්නනවා. අනේ leading, tracking and kerning කියලා කියන්නේ Photoshop වල type කියන tool එකේ තියෙන options තුනක්. ඒ තුන අනිවාර්යෙන් දැනගන්න ඕනේ. සහ hierarchy කියලා කියන්නේ පිළිවෙල කියන අදහස. hierarchy කියලා කියන්නේ පිළිවෙල. hierarchy. අපි කියන්නේ අර බලය බෙදී යාමේ දූරාවලිය කියලා කියන්නේ hierarchy. ඒකෙත් අර උඩ ඉඳන් යටට යන පිළිවෙලක් නේ තියෙන්නේ නේද? උඩම ඉන්නවා ප්‍රධානිය, ඊළඟට අනිත් කට්ටිය එහෙමම ඉන්නවනේ. ඒතකොට hierarchy කියලා කියන්නේ පිළිවෙල. ඒතකොට මේ fonts අපි පාවිච්චි කරන්න ඕන පිළිවෙලක් තියෙනවද? ඔව්. තියෙනවා පිළිවෙලක්. මම ඒකට උදාහරණයක් දැන් දෙන්න යන්නේ වාට. මේක දිහා බලලා මට අවංකව උත්තරේ දෙන්න ඕනේ. අවංකව. හරිනේ තමන්ට අවංක වෙලා මට උත්තරයක් දෙන්න.
හරි. අවංකව කියන්න මේකේ තිබ්බ දේ උනා නේද? ඔව් නම් yes නම් yes කියලා මට chat එකට message එකක් දාන්න. හරි. 3 දෙනෙකුට yes වෙලා. no නම් no කියලා දාන්න ප්‍රශ්නයක් නැහැ. මම එකේ අවංකව දාන්න. හරි. බහුතරයකට yes වෙලා ඒ කියන්නේ ඉතින් මම එතකොට තීරණයක් ගන්නවා අනිත් පැයටත් yes තමයි කියලා. මොකද වෙලා යන නිසා. ඕකට තමයි හයරාකි කියලා කියන්නේ. ඉතින් තේරෙනවනේ ඔයාටම නේද? ඔයාට වෙච්ච දේම තමයි අනිත් කට්ටියටත් වෙන්නේ. මේකෙදි මොකද්ද මේ හයරාකි කියලා කියන්නේ? පිළිවෙල. අපි භාවිතා කරන පිළිවෙල. වැදගත්ම දේවල් ලොකුවට දාන්න ඕනේ. ඊළඟට වැදගත් දේවල් ටිකක් ලොකුවට දාන්න. ඊළඟට වැදගත් දේවල් පොඩියටම දාන්න. වැඩිය වැදගත් නැති සහර හංගල ගහන්න ඕනේ වගේම තියෙනවා නේද? අර අපි දැම්මා ඇයිවා කියෙව්වේ නැද්ද වගේ ඒවා නේද? දාලා තිබ්බ ඇයි කියෙව්වේ නැද්ද කියලා නිකන් අදහසක් දෙනවා චූටියට දාන්න. හරියට නිකන් අර එක එක ඔෆර්ස් දෙනවා කියලා දාන්න ඔය ඇඩ්වර්ටයිස්මන්ට් නේද? මොනවාද මේකේ ඔය ෆුඩ් සිටි එකේ එහෙම දාන්නේ නේද? අරක ගත්තාම මේක දෙනවා මේක මෙච්චරයි සීනි කිලෝ එක මෙච්චරයි කියලා දානවා යටින් චූටියට දානවා කන්ඩිෂන්ස් ඇප්ලයි කියලා නේද? ඒ කියන්නේ කොන්දේසි සහිතයි කියලා චූටියට දාන්නේ. ඇයි? ඒක ලොකුවට දැම්මොත් එහෙම ඔයා බලනවද ඇඩ් එක? නෑ ඒක බලන්නේ. අර සීනි මිටිය ලොකුවට දාලා සීනි කිලෝ එක මෙච්චරක් අඩු වෙනවා අවුරුද්දට මෙච්චරක් අඩු වෙනවා කාඩ් එකට මෙච්චරක් අඩු වෙනවා සම්පත් වලින් ගෙවුවා මෙච්චරක් අඩු වෙනවා කියලා ලොකුවට දානවා. ඇයි? ඒකනේ වැදගත් නේද? කඩේට ගෙන්න ගන්නයි ඕනේ. පස්සේ ඉතින් කොන්දේසි ටික හිමීට කිව්වට පස්සේ ඔයාගේ හිත වෙනස් කරගන්න බෑ. ඔයා දැන් අරගෙනනේ බඩු. ආයෙතින් අතෙන්ට ආයෙ හැරලා ගිහිල්ලා ඕගොල්ලන් ටීවී එකේ දැන් මෙහෙමනේ අපි ඒව දන්නේ එහෙම කියලා කෑ ගහනවද කඩේ ඇතුලේ? නෑ නේ. එහෙම කරන්නේ නැහැ මිනිස්සු. නේද? රැවටුනා නම් ඒ ලැජ්ජාව පස්සේ තියාගෙන බඩු ටික අරගෙන එනවා කරන්න දෙයක් නැහැ නේද? අන්න ඒක තමයි ඉතින් මාකටිං නේද? ඇඩ්වර්ටයිසින් කියන්නේ ඕකට තමයි. ඒ නිසා වැදගත්ම දේවල් මිනිස්සු අද්දලා ගන්න පුළුවන් දේවල් ෆ්‍රී කියලා දානවනම් නැත්තම් ඩිස්කවුන්ට් කියලා දානවනම් ඒව තමයි ලොකුවටම දාන්නේ. නේද? පස්සේ ඉතින් අනිත් ඒවා චූටි චූටිට දාන්න. දැන් නිකමට හිතනවා Facebook එකේ උඩට පල්ලෙහාට යනවා. හරිද? ඔහම රෝල් කර කර යනවා. යද්දී මොනහරි ෆ්‍රී නැත්තම් ඩිස්කවුන්ට් කියලා දැක්කොත් ටක් ගාලා ඉතින් නතර වෙනවද නැද්ද? නතර වෙලා කියවනවා. මොකක් හරි කමන්නේ නේද? නිකන් දෙනවා නම් කඩුපාර හරි කනවනේ ලංකාවේ මිනිස්සු නේද? ඒ වගේ අර ෆ්‍රී ඩිස්කවුන්ට් අදාළ නැති වෙන්න පුළුවන් සමහරට. මොකද්ද මේ ඩිස්කවුන්ට් එක? මොකේද දෙන්නේ කියලා පොඩ්ඩක් නතර වෙලා බලනවා. නේද? ඔයාට ගැලපෙනවනේ. අන්න ඒක පොඩ්ඩක් කියවලා බලනවා නේද? ඉතින් ඔයාව නතර කරගත්තේ කොහොමද? ලොකුවට දාලා. මොකට තමයි හයරාකි කියලා කියන්නේ. ඉතින් මම ආයෙ පැහැදිලි කරන්න ඕනේ නෑනේ මොකද්ද මේ හයරාකි කියන්නේ කියලා නේද? මේකේ ෆොන්ට් සයිස් එක තමයි මේ කියන්නේ. හරිනේ ෆොන්ට් සයිස් එක. ඒ අදාළ වැදගත් පොයින්ට්ස් වලට මේ අදාළ ෆොන්ට් සයිස් එක පාවිච්චි කරන්න කියලා තමයි ඔය කියන්නේ. හයරාකි. හරි. ඊළඟට වචන ටික තමයි leading, tracking and kerning. leading, tracking and kerning. මම මේක සරලව කරලා පෙන්නන්නම්. අපි ඉදිරි සතිවලදී අපි වෙනම නිර්මාණ කරනවානේ මේ අරගෙන ෆ්ලයි එකක් එහෙම සම්පූර්ණයෙන් මොලේ ඉඳන් හදන ඇක්ටිවිටිස් අපිට ඉස්සරහට තියෙනවා. ඒක කරද්දී මම නැවත මේක පාවිච්චි කරලා පෙන්නන්නම්. දැනට මම මේ තුන් දෙනාව ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ටෙක්ස්ට් ටූල් එක අපි ගන්නවා. මේක Photoshop වේවා, Illustrator වේවා, CorelDraw වේවා ඕන හැම එකටම මේක පොදුයි. නැත්නම් මේ Photoshop ගත්තාම හිතන්න බෑ Photoshop වල විතරක් මේක කියලා නෑ. ඕනම graphics software එකක මේ කියපු කාරණා හැම දෙයක්ම පොදුයි. හරි. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ මෙන්න මේ තුන් දෙනා. hierarchy කියන එක දන්නවනේ. leading, tracking and kerning. අපි බලමු ඔය තුන් දෙනා කොහෙද ඉන්නේ කියලා.
ඉතින් ඔයාලට දැන් හොඳට පැහැදිලි ඇති මේ හයරාකි කියන තියරි එක ටෙක්ස්ටිං වලට කොච්චරට වැදගත් දෙයක්ද කියලා. ඒ වගේ තව වැදගත් වෙන බොහෝ දේවල් තියෙනවා මේ ටෙක්ස්ටිං වලට විතරක් නෙමෙයි මේ graphic designing ඇතුලේ අපිට ඉගෙන ගන්න අවශ්‍ය කරන නැත්නම් මේ professional කියන තැනට යන්න ඕන නම් මේක ප්‍රගුණ කරන්න ඕනේ බොහෝ කාරණා තියෙනවා. නැත්නම් මේ නිකන් software එකක් open කරගෙන පින්තූරයක් කපාගෙන අකුරු ටිකක් දාගෙන කළා කියලා යා graphic designer කෙනෙක් වෙන්න බෑ. ඒක මම හැමදාම කියන කාරණාවක්. ඉතින් මේ වෘත්තීය මට්ටමේ ඩිසයින් කරන කෙනෙක් නැත්නම් ප්‍රොෆෙෂනල් ඩිසයිනර් කෙනෙක් වෙන්න අවශ්‍ය කරන බොහෝ දේවල් මම මේ channel එක තුලින් කලිනුත් කතා කරලා තියෙනවා. ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙන. ඉතින් ඔයා අදම නම් මාත් එක්ක මේ සම්බන්ධ වෙන්නේ මගේ මේ වීඩියෝ එකක් බලන පළවෙනි වතාව නම් ඔයාලට පුළුවන් මගේ channel එකට ඇවිල්ලා මුල ඉඳන්ම graphic designing කියන්නේ මොකක්ද කියන තැන ඉඳන්ම මේ softwares වල වැඩ කරන විදිය මුල සිට සරලව ඉගෙන ගන්න. ඒ වගේම තමයි ඉදිරියටත් මගේ වීඩියෝස් බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ආසයි නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න channel එකේ. වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් මේ notification එක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙලා වෘත්තීය මට්ටමේ ඩිසයින් කෙනෙක් වීමට අවශ්‍ය කරන අඩිතාලම ලබා ගන්න පුළුවන් ACVAMAS online academy එකත් එක්ක සම්බන්ධ වුණොත් ඉතින් පල්ලෙහා description එකේ අපි දාලා තියෙනවා අපේ නම් page එකට සම්බන්ධ වෙන විදිහේ links හැම දෙයක්ම අපි දාලා තියෙනවා. නැත්නම් 071 378 29 83 කියන WhatsApp number එකට පොඩි message එකක් දාන්න ඔයාලට හැම විස්තරයක්ම දැනගන්න පුළුවන් අපේ පාඨමාලාවන් පිළිබඳව. graphic designing, MS Office, SPSS මේ වගේ පාඨමාලා බොහෝමයක් අපේ online academy එක තුලින් ලෑස්ති කරලා තියෙනවා ඔයගලන්ට. ඒ දැනුම හැම දෙයක්ම ලබා ගන්න. ඉතින් අපි විශේෂයෙන්ම දැන් මේ පාඩම අපි ගෙන ආවේ මේ graphic designing සම්බන්ධව. එතකොට Photoshop basic to advanced Photoshop ඉගෙන ගන්න ආසාවක් තියෙන කෙනෙක් ඉන්නවා නම් Photoshop ගැන කිසිම දෙයක් නොදන්න නමුත් ආසාව තියෙන මුල සිට සරලවම සංකීර්ණ කොටස් දක්වාම ඉගෙන ගන්න ආස කෙනෙක් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා වෙනම මම link එකක් දාලා තිනවා. ඒ course එක සම්බන්ධව සියලුම විස්තර දැනගන්න පුළුවන්. අලුතෙන් course එක පටන් ගන්න තියෙන්නේ හැම දෙයක්ම ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකනොත් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.